वेदिकावे असुनगेन सिटी निदिशा कांताव संविधाने सभापत्तुमिय सरोजा पोलराज सहोदरिय एवगेम तानापत्तुमिय एवगेम जनता विमुक्ति पेरणे प्रधान लेखम टिल्वी सिंहा सहोदरे अट्टुलु अनेकुल सहोदर वरुणगे नमस्कारई एवगेम आयतिन निदिशा कांताव संविधाने ओब सियलु देनाम इतामत्म अर्थवान अर्थवान्वित कांता दिनया සමරීම සඳහා මේ පැමිණ තියෙනවා ඒ සියලු දෙනාගෙන්ම අවසරයි අපි දන්නවා කාන්තාවක් කියන්නේ කවුද කියලා මෙතන ඉන්නේ 100ට දශම ගණන කරනට පස්සේ කාන්තාව ඒ වගේම අයිතින් නිදසා කාන්තාව සංවිධානයේ විදිහට අපිට අද ඉතාමත්ම සතුටුයි ලංකාවේ विविध संविधान विविध अमतिवरियन विविध पुद्गलयन खांतादीन समरद्दी अभियोग करमी इतामन्न अभिमान वत्तिदियत इतामन्न अर्थवन अर्थान वितव समरन खांतादीने बवट आयतिन नुदेसा खांताव संविधाने पत्किरीम पिलिबंदव मुलिन मपट स्तूतिवंत वेनवा अपे मातृकाव तमा अभियोग दिनन खांता बलय अभियोग दिनन कांता बलय अपि 2017 वर्षेदी कांताव ए अभियोग वल नियली इन्ने नैतिव ए अभियोग जयग्रहणे करन्ने कोहमद ए अभियोग जय गन्न सियलु देनाम एकट एकतु वेला योध बलयक निर्माणे करन्ने कोहमद कियन एक पिलिबंदव इतामत्म होंदिन होंद कथकावक करगन्न ओन हुंदम काले तमामे अविल्लाइन्दी एनिसा मुलिन्म पिलिगान्न कैमती जात्यंतर कांता दिने अभिमानवत् विधियट समरण मेहि पेमिनी अपे विशेष आराधित अमुत्तन्नतुलु ओब सियलु देनाम वी वार्मली वेलकम क्यूबन एंबेसडर जुआना एलिना रुद्रिगो एवगेम जनता विमुक्ति पेरमुने प्रधान लेखम तेलुन सिल्ला सहोदरया इतामत्म आदरेन आयतिन नुदिसा कांताव संविधानीय विधियट पिलिगन्नवा एवगेम मे स्थानेट पेमिनी अपे रटे दुक् विंदिन वेड करन एडितर कांताव बलमुलु गन्वीमे अरमुनेन अपित एक्क एकतु वेला इन्न अपे आदरणीय आदरणीय वेदिका एवगेम रंगन शिल्पिनियक्वन दीपान सिल्वा मेतितुमियव सहोदरियव इतामत्म आदरेन पिलिगन्नव एवगेम अपे संविधाने उपसभापत्तुमिय वैद्य समर दिवाकर मेतितुमिय एवगेम उपलेखम नीतिज्ञ शानिका सिल्वा मेतितुमिय एवगेम आयतिन नुदिसा कांताव संविधाने कुरुनायक डिस्ट्रिक्ट के विधायक सभी के कुरुनायक डिस्ट्रिक्ट के संविधायक एवगेम आयतिन नुदिसा कांताव संविधाने अपिट नायकत्वय देन एवगेम अपित एक्क ओबट नायकत्वय देन अपित एक्क एकतु वेला इन्न वैद्य चांदनी सहोदरी विविध डिस्ट्रिक्ट विविध प्रदेश विविध दुर गेवागेन मेहि पेमिनी अपे सामाजिकयिन अपे निलधारी मंडलय अपे सहोदरियन अपे हितवतियन अपे अम्मला अपे अक्कला अपे नंगिला ए सियलु देनाम इतामत्म सहोदरत्वेन इतामत्म गौरवेन इतामत्म आदरेन पिलिगन्नवा आयतिन नुदिसा कांताव संविधाने विधियट एवगेम मे पणिविडय रटट गेनियन्न मेहि पेमिनी अपे माध्य सहोदर सहोदरियन इतामत्म सहोदरत्वेन पिलिगन्नवा आयतिन नुदिसा कांताव संविधाने विधियट अर मम कलिन कियपु रटे अनित कांता संविधान वलट ऐत्तटम अभियोगयक् उने कोहमद अपि एक गेन कथा करगन्न ओने ओब देक्का आयतिन नुदिसा कांताव संविधाने विविध अरमुनिन क्रियात्मक वन एकांता संविधानेट संविधान वलट अभियोग करमिन रटे वेड करन रटे धैर्य संपन्न रटे एडितर रटे विविध प्रतिवल नियोजने करन एकांतावंट नायकत्वे देमिन कांताव दनुवत करमिन कांताव एकट एकतु करमिन इस्सरहाट यन गमने ओब देखा अपिया गमन मग ए ओब दुटुवे पहुगिय क्रियाकारित्वे
अपे मेतन इन्न कांता वगेम अपे रटे इन्न अनिकुत कांतावंट ओब नायकत्वे दून हेटी अनिकुत कांताव ओब दनुवत करकु हेटी ए वगेम कांतावंगे अत्त प्रश्नवलदी ओब आंडुवट ए अदाल पालकयिंट अभियोग करमिन कांतावंगे प्रश्न गेन ओउन्गे अवधारणयट यमु किरीम तमा ओब दैक्के एनिसा अपिट सतुटुई ए वगेम अपि हितनवा मे आवे अपि पुंची गमनक वितरयि कांताव विधियट हैबेई ओबट ए ओबे लोकय ओबे यहापत समाजय रटे यहापत समाजय दिना गैनीम उदेसा अपिट या युतुमग बोहोई श्रेष्ठ कियमनक तियेनवा रटक संवर्धनय पेनेन्ने ए रटे कांतावन्गे जीवन मट्टमे रटक संवर्धनय निरूपणे केरेन्ने संवर्धनय मैन्न पुलुवन् प्रधान मिम्मक तमा कांतावन् जीवत्वन समाज मट्टम ए समाज मट्टम दिहा बेलुवट पस्से अपिट तेरेनवा कांतावट मोनतरम प्रश्न तियेनवद कांतावगे मोनतरम ऐतिहासिकम रैकला तियेनवद कांताव वेनुवेन कांताव ए अदाल तीन तीर्ण गण तेन्वल मुनतर नियोजन तीयनवद कांताव पलत्पाल मेतिवर्णेल कांताव मुनतर नियोजन तीयनवद इवगेम वेडर कांताव मुनतर ऐतिहासिक लभिलतीयनवद अन्न मेघन हुंदम विग्रह करादी ओन गे जीवित वलिन अपिट गण पुलवाण एराटे संवर्धने एराटे जीवन जीवित पिलिबंद एरटे संवर्धन पिलिबंद नियम हुंदम मेनीम कपिट ए कांतावं जीवत्न समाज मट्टम विग्रह करगनीमेदी अपिट गण पुलवाण एनिसाम तमाई अभी मे कांता जात्यंतर कांता दिने इतामत्म उमनावेन हुंद पणिवेडियाद्देन कांता दिने अकबवड पत्करगान नोनी मुकद एकदास नमसी दहाये समाजवादी नायिकावक्कुण क्लारा सेट्किन सहोदरिय एय समाजवादी कांतावंगे देवन जाति अंतरेट योजना वाकिद्री पत्करनमा मार्त वट कांता दिने अकबवड पत्कल युतुई कियला एदा क्लारा सेट्किन सहोदरिय कांतावंगे देवन जाति अंतरेट मार्त वट कांता दिने अकबवड पत्करन नोने कियन योजना वगे एन्ने एयट निकं हितुन निसा नेमे अपि देक्का अपि कथा करन कार्मीकरणेट कार्मीकरणे पटन गणिमत अमेरिका वैद्य रटवल ओन गे श्रम वहलियन बवट वेडिपुरम कांताव पत्कर गत्ता श्रमे लाभेन गण्न पुलवन कोटसब बवट कांतावंगे श्रमे उपयोगी कर गत्ता एनिसा विशाल वशेन कांताव बिंगिवल वेनी कर्मांत शाला वल्ट कांताव गाल करमिन ओन गेन इतामत्मा अडू वेडुपट तमंगे श्रमे सूरागन कैमक करा एनिसा कांतावंटे बिंगिवल तुलिंदन तमंगे श्रमे पमण अक्नेमे ए पालकेंगे एहमनेत्तन ए निलदारेंगे बलदारेंगे विविध लिंगिक अडत्तेट्टम वल्ट पवा लक्वेंड सिद्धवुना इवगे मे कांतावंटे हिमिवलातिकुने नेहे सामान्य समाजे तीन मानवे हेमनेत्त मनुष्य तीन ऐतिहासिक हिम्मेला अवश्य तमंगे पहासुकरगण एलियडियान हेमनेत्त चंद ऐतिह हेमनेत्त एकतुला संविधान विधियट वृत्ति समित खदागणि मे ऐतिह मेवणि ऐतिहासिक एकांतवंट अहिमिक लिंबे एवगेम तम लोकेपुराइन वेडकरण लोकेपुराइन धैर्यवत् कांतावंगे ऐति नति वेला दिब्बेद एनिसा तमा क्लारा सेट्किन मेतिनिय मार्तु अट कांतादिनियक् विदियट नमकरन्नोने ए नमकरन्नोने निकम हुदु कांतादिनियक् कियला अर अनित दिनवल नमकरनो वगे नेमे एट अर्थयक् एक्करमिन अय प्रकाश करा कांतावंगे लोकेसियलु कांतावंगे ऐतिय दिना गेनिम वेनुवेन सटन करन दिनियक् बवट मे दिनिय पत्करगत यतुय लोके कांतावन एकट एकतु करला नायकत्वे दिन ओन देनुवत करन दिनयक बवट मार्तु अट किन दिनय पत् कर गन्नोने कियला लोके मिन्न कांताव एकट एकतु वेला लोके दिना गनीमे अरमुनिन सटन कलयतु दिनयक कियन एक लोकेट मतक करमिन प्रकाश करमिन तमा मार्तु अट कांता दिनय एदा नम करन्न हेबेई ओब दन्नवाद ईये पेरेदा रूपवाहिनी नालिकावक बलद्दी मम दैक्का एक नालिकावक यानवा कांता दिनियक गेन देन्वीमक यानवा लोक रूरजिनक यानवा थाईलांतेन
ඒ රූ රජිනගෙන් තෑග්ගක් ගන්න කාන්තාවන්ට ආරාධනා කරනවා. තායිලන්තයේ ලෝක රූ රජින එනම ඒ රූ රජිනගෙන් තෑග්ගක් ගන්න කාන්තාවන්ට ආරාධනා කරනවා. අදත් අපි දන්නවා මේ කොළඹ ස්ථාන කීපයක එක්කෝ අද දවස වැඩියෙන්ම කාන්තාව ගැන කතා කරන දවසක් වුණත් අපිට අයිති උදෙසා කාන්තාව විදිහට ඉතාමත්ම කණගාටුවෙන් කිය යුතු කාරණාවක් තියෙනවා. වැඩියෙන්ම ඔබ කතා කරනවා තමයි අපේ රටත් ලෝකයත්. හැබැයි ඒ වැඩියෙන්ම කාන්තාව ගැන අද කතා කරන්නේ කාන්තාවන්ගේ අයිති එහෙම නැත්නම් කාන්තාවන්ගේ ලෝකය දිනා ගැනීම අරමුණින් නෙමෙයි. ඔබ කාන්තාව ගැන අද කාන්තා දවසේ වැඩිපුරම කතා කරන්නේ ඔබේ ප්‍රොමෝෂන් දිනයක් බවට කාන්තා දිනය පත් කරලා. වෙළඳාම සඳහා වෙළඳ ලකුණක් බවට කාන්තා දිනය පත් කරලා ප්‍රොමෝෂන් දිනයක් බවට කාන්තා දිනය පත් කරගෙන ඒක තමයි බැංකු වලින් යනවා. එහෙම නැත්නම් විවිධ ආයතන වලින් යනවා. මාධ්‍ය වලින් වෙළඳ දැන්වීම් දානවා. ඒ හැම දැන්වීමකින්ම කියවන්නේ මොකද්ද? කාන්තා දිනයේ ඉස්සරහට දාලා ඔබ තවත් වෙළඳ භාණ්ඩයක් බවට එහෙම නැත්නම් ඔබ තවත් මේ සමාජයේ විකිනන භාණ්ඩයක් බවට පත් කරන නාමය තමයි අපි දැක්කේ. ඒ නිසා තමයි අපිට ආඩම්බර කිසිම දෙයක් බලාපොරොත්තු නැතිව තමන්ගේ විවිධ දේවල් කැප කරමින් පුංචි දරුවෝ අරගෙන ඒ වගේම ගෙවල් වල තියෙන ප්‍රශ්න කලමනාකරණය කරගෙන අයිති නුදෙසාකාන්තව සංවිධානයේ සහෝදරියන් එහෙම නැත්නම් සමාජිකාවන් එහෙම නැත්නම් මේ රටේ හොඳ බුද්ධියක් තියෙන කාන්තාවන් අපිත් එක්ක එකට අත්වල් බඳන් ඉන්නේ. ඔබව නැවතත් මං ඒ ගෞරවයෙන්ම පිළිගන්නවා. ඒ නිසා තමයි අපි කිව්වේ ඔබ අනිත් අයටත් වැඩිය වෙනස්, හැබැයි කාර්යභාරය නම් ඉවර නෑ කියලා. අපි හැමදාමත් අපේ රටේ වැඩියෙන්ම අපේ රටට විදේශ විනිමය උපයන්නේ, ඒ වගේම ආදායමක් ගෙනෙන්නේ කාන්තාව කියලා අපි කතා කරා. ඒක තමයි ඇත්ත. ඒ වගේම අද අපේ රටේ අමතක කරලා තියෙන්නේ කාන්තාව කියලා අද කතා කරත් අපි දන්නවා. හරියට අපි දැන් මේ වැඩිපුරම කතා කරනවනේ රුපියල යගේ බාල්දු වෙනවා, ඩොලර යගේ ඉහළ යනවා කියලා. ඒ වගේ තමයි කාන්තාවන්ගේ ජීවිතේ. මොකද හැබැයි අද හාල් ෂේරෝ රුපියල් 100 වෙලා තියෙද්දිත්, පොල් ගෙඩිය රුපියල් 60-70 වෙලා තියෙද්දිත්, ටෙලිෆෝන් බිල වැඩි ගහලා බදු පිට බදු එකතු කරලා තියෙද්දිත්, අත්‍යවශ්‍ය සේවාවක් වුණ සෞඛ්‍ය සේවයට බදු ගහලා තියෙද්දිත්, ඒ තුලින් වැඩියෙන්ම පීඩාවට ලක් වෙන්නේ ඔබ තමයි, ඔබ කාන්තාව. අපි නියගය ගැන කතා කරනවා, ගොවිය ගැන කතා කරනවා. හැබැයි ගොවිය ගැන කතා කරද්දිත් අපි කතා කළ යුතුයි ගෙවිලියෝ කාන්තාව ගොවියෝ නියඟයට අහු වෙලා තමන්ගේ අස්වැන්න නැති වෙලා, හැබැයි ගෙදර ඉන්න ගෙවිලිය ඒකෙන් පීඩාවට පත් වෙනවා. දරුවන්ට ආහාර ටික දෙන්නේ කොහොමද? දරුවන්ට ඕන අත්‍යවශ්‍ය දේවල් අරන් දෙන්නේ කොහොමද? වැඩියෙන් පීඩාවට පත් වෙන ගෙවිලියෝ මේ නියඟය තුල සියලු ස්වභාවික විපත්වලදී වැඩියෙන්ම අපහසුතාවයට පත් වෙන්නේ. මේ දේවල් දැනෙන්නේ කාන්තාවන්ට, ඒ වගේම දරුවන්ට. හැබැයි අපි ඩොලර් රුපියල දෙන රටේ ප්‍රධාන කොටස බවට පත් වෙලා තියෙද්දි කාන්තාවෝ අපේ රටේ ඇතැම් ඇමති වරුන්ගේ ඉතාමත්ම සුභෝගභෝගී වාහන ලක්ෂ 700ට 800ට ඔවුන් සැප වාහනවල යද්දී ඔබ උපයන ඩොලර් වලින්, ඔබ උපයන මුදල් වලින්, ඔබ උපයන රුපියල් වලින් හැබැයි අපිට සිද්ධ වෙලා තියෙන්නේ නියඟයට අහු වෙලා, එහෙම නැත්නම් වැට් එකට අහු වෙලා, එහෙම නැත්නම් බඩු මිල ඉහළ ගිහිල්ලා, එහෙම නැත්නම් විවිධ ප්‍රශ්න වලින් මිරිගෙන ජනතාවක් බවට පත් වෙන්න. මොකද අද මේ රටේ පාලකයන් කියනවා, පාර්ලිමේන්තුවේ ඉඳන් කියනවා අපේ රටේ ජනගහනයෙන් 43%ගේ දෛනික ආදායම රුපියල් 300ක් පමණ කියලා. එතකොට මේ 43%ගේ ජනගහනය දිනක ආදායම රුපියල් 300ක් කියලා කියද්දී ඒට අහු වෙන්නේ ඔබත් මමත් මේ රටේ වැඩිපුරම මේ ප්‍රශ්නෙට මැදි වෙලා තියෙන අපේ කාන්තාවනේ මේ. හැබැයි එහෙම කියන ගමන් ඔවුන්ගේ ජීවිත ඩොලරේ වගේ ඉහළ යද්දී කාන්තාවන්ගේ ජීවිතය අපේ රටේ රුපියල වගේ දවසින් දවස පහළට වැටෙනවා, බාල්දු වෙනවා. රුපියල වගේ බාල්දු වෙනවා, රුපියල වගේ පල්ලහැට වැටෙනවා. ඒක තමයි ඇත්ත. ඒ වගේම තමයි අද අපි දන්නම එදා තිබුණ සමාජය නෙමෙයි අද අපේ රටේ තියෙන්නේ. අද අපේ ආර්ථිකයට, නිවසට වගේම සමාජයට ආර්ථිකයට දායක වෙන කාන්තා පරපුරක් ඉන්නේ. ඒ නිසා ඇය මවක් විතරක් නෙමෙයි, ඇය සමාජ සේවිකාවක් අනිත් පැත්තෙන් ආර්ථිකයේ කොටස්කරුවෙක්.
හැබැයි අද අපිට ප්‍රායෝගිකව අද අපි දකින්නේ මොකද්ද සාරියත් ඇඳගෙන බාගෙට තමගේ කොණ්ඩෙ බැඳගෙන වාහන වලට දුවන බස් එකට දුවන කෝච්චියට දුවන අපේ සහෝදරියන් අපි දකින්නේ මහපාරේ ඇයි ගෙදර යුතුයකම් ටික ඉටු කරලා රටට වැඩ කරන්න දුවන මව්වරුන් කාන්තාවන් තරුණියන් ඒක තමයි අපි වැඩිපුරම දකින්නේ එක ගුරුවරියක් එහෙමත් නැත්නම් සෞඛ්‍ය සේවිකාවක් එහෙම නැත්නම් නර්ස් කෙනෙක් එහෙම නැත්නම් නිර්මාණ ශිල්පිනියක් එහෙම නැත්නම් ඉංජිනේරුවරියක් එහෙම නැත්නම් වෛද්‍යවරියක් මේ වගේ විවිධ ආයතනවල අද කාන්තාව සේවය කරනවා ඒක හොඳ දෙයක් ඒක හොඳ දෙයක් අපි මේ ඉන්නේ අර 18 වෙනි 19 වෙනි සියවසවල නෙමෙයි හැබැයි ඒක හොඳ දෙයක් වුණාට අපි දකිනවා අපේ රටේ නීති රීති අපේ රටේ ආකල්ප වෙනස් වෙලා නැහැ ඒක අපිට අභියෝගයක් එනිසා මම හිතන්නේ අපි කාන්තාව විදිහට අපේ රටේ කතා නොකරන අපේ රටේ සංවාදයට නොගන්න අපේ රටේ සාකච්ඡා නොකරන ප්‍රශ්න රාශියක් තියෙනවා අපි දන්නවා මේ පහුගිය පාලකයින්ට බැරි වෙලා තියෙනවා ඒ වගේම ආණ්ඩුවට බැරි වෙලා තියෙනවා ඔබට ඕන සමාජයක් හදන්න ඔබට ඕන වටිනාකමක් දෙන්න ඔබේ අගය ගැන කතා කරන සමාජයක් හදන්න ඒක අපි මේගොල්ලන්ගේ බලාපොරොත්තු වෙන්නේ නැහැ හැබැයි එහෙම කියලා අපිට අයිතියක් නැහැ මේක වෙනස් නොකර මේ පවතින තත්වය තුල හෝ ඔබට දිනාගත යුතු බොහෝ දේවල් තියෙනවා ඒක ඔබ දිනාගත යුතුයි එනිසා තමයි අපි අයිති නිදසා කාන්තාව විදිහට ඔබ දැනුවත් විය යුතුයි රටේ කාන්තාව දැනුවත් විය යුතුයි ඊට අමතරව ඒ සඳහා අපි එකට එකතු වෙලා එක බලයක් ගොඩනගාගෙන අපි අදාළ පාලකයින්ට අදාළ ආණ්ඩුව වලට බලපෑම් කළ යුතුයි අද එදා කාන්තාව නෙමෙයි අද අපි දන්නවා විශ්වවිද්‍යාලයට ගියාට පස්සේ විශ්වවිද්‍යාල ශිෂ්‍යයන්ගෙන් 73ක් කවුද 73ක් කාන්තාව 73ක් කාන්තාව හැබැයි 73ක් කාන්තාව වෙනකොට ඔබ යන්න ඉන්නේ එහාට ඔබ යන්න තීන්දුව තීන්ද ගන්න ආයතනයකට ඔබ යන්න විධායක ශ්‍රේණියේ කාර්යාලයකට එතනට ගියාට පස්සේ අර 73ක් වුණ අපේ රටේ උගත් කාන්තාව ඒ ස්ථානවල නැහැ මොකද්ද මේ ප්‍රශ්නේ වැඩිපුරම ඔබෙත් අපෙත් අද ප්‍රශ්න වෙලා තියෙන්නේ දරුවන්ගේ වගකීම 100%ක් මවක් ගත යුතුයි ඒ වගේම හැබැයි අද අපි රටත් සමාජයත් ලෝකයත් එක්ක වෙනස් වෙද්දී ඔබ අද දරුවන් බලා ගැනීම පවණක් නොවේ ඔවුන්ට රැකවරණය දිය යුතුයි ඔවුන්ට ආහාර දිය යුතුයි ඔබ රටක් සංවර්ධනය කර යුතුයි ඒ භූමිකාව ඉටු කරන්න යද්දී ඔබට අවශ්‍යයි සහයෝගය ඔබට අවශ්‍යයි සමාජයේ උපකාරය හැබැයි ඒ නිසා තමයි අපිට සිද්ධ වෙලා තියෙන්නේ ඉතාමත්ම හොඳින් ඉගෙනගත්තු හොඳ රටක් ඉන්න හොඳ තරුණ කණ්ඩායමක් ඉන්න කාන්තාවන් ඉන්න රටක පළාත් පාලන ආයතනයක් ගත්තත් පාර්ලිමේන්තුව ගත්තත් එහෙම නැත්නම් නීතිඥ ශේෂ්ත්‍රය ගත්තත් නීතිඥවරියන් ඉන්නවා හැබැයි විනිසුරුවරියන් අඩුයි නීතිඥවරියන් හිටියට රාජ්‍ය ආයතනයක විධායක නිලධාරිනියන් ඉන්නවා හැබැයි මෙහාට යන්න තියෙන බාධාවක් තියෙනවා ඒ බාධාව තමයි අපි කෙටියෙන් කතා කරොත් එහෙම දරුවන්ට රැකවරණයක් නැති සමාජය තුළ ඇයට සිද්ධ වෙනවා මවක් විදිහට ඒ ඉගෙනගත්තු තමන්ගේ හැකියාව තමන්ගේ බුද්ධිය තමන්ගේ ශ්‍රමය නිවසට පමණක් ලඟු කරන්න නිවසට පමණක් එකතු කරන්න කුටුම්බයට පමණක් සීමා කරන්න එනිසා අපි පුළුවන් නම් අපි මේ කාන්තා දිනේ අපි ආරාධනා කරනවා මෙවැනි මාතෘකා සාකච්ඡාවට ගන්න කියලා අදාළ බලධාරීන්ට පුළුවන් නම් කාන්තාවට පමණක් හිමි කරලා දීලා තියෙන දරුවන්ගේ අයිතිය සමාජයක් විදිහට බාර ගන්න ඕනේ ඒ සඳහා ආණ්ඩුවට වගකීමක් තියෙනවා අඩුම ගානේ ඉතාමත්ම හොඳ ප්‍රමිතියෙන් යුතු දිවාසුරකු මැදිස්ථානයක් ඇති කරන්න ඇයි රාජ්‍ය ආයතනයක වැඩ කරන කාන්තාවන් ඉන්නවා පෞද්ගලික අංශයේ වැඩ කරන කාන්තාවන් ඉන්නවා ඇය වැඩ කරන්නේ හොඳම මානසිකත්වයෙන් නෙමෙයි ඇයි ගෙදර යන්න ඕනේ දරුවන් රැක බලා ගන්න ඕනේ දරුවන්ගේ වැඩකට දරුවෝ අසනීපයි හැබැයි ලෝකයේ සමහර රටවල් කාන්තාවන්ට නිදහස ලැබිලා තියෙන්නේ කාන්තාවන්ගේ අයිතිය ලැබිලා තියෙන්නේ ඇය සමාජයේ කාර්යවේට 100%ක් මේකතු කරගෙන තියෙන්නේ ඇය සතු කොටස් ඒ සමාජයේ විදිහට රටක් විදිහට බාර අරගෙන ඒ නිසා අඩුම ගානේ ඉතාමත්ම හොඳ ප්‍රමිතියෙන් යුතු දිවාසුරකු මැදිස්ථානයක් එහෙම නැත්නම් දරුවන් රැක බලා ගැනීමේ මැදිස්ථානයක් අපිට අරින්න පුළුවන් නම් රාජ්‍ය ආයතනයක වැඩ කරනවා නම් කාන්තාව 100ක් එතන එක පෞද්ගලිකංශයේ කාන්තාව 100ක් වැඩ කරනවා නම් ඒ ආයතනවල අපිට
Adugani, Eva Kimaganda Puluana, Kanta with the Tapita Puluan, Eliot Behela, Deshpanikar, and then make Yenoni, see a visipa capita humper in a kila palatpana itinidi, Kotaka. Habe Prashna Tiene, see a visipa, Labila, Kotaka, Humbelet, Mativaranate, Apiene, Komade, Kanta and Tiena, Bada Katika Hemamatianona. In Sadumagani, Apita Puluanam, Diunu Mano Sampata, Kanta Mangi Diunu Mano Sampata, Navata Tata Uraganda Puluang with the දරුවන් රැකබලා ගැනීම මැදිස්ථාන ටිකක් ඇති කරන්න. ඒ විතරක් නෙමෙයි. දැන් අපි දන්නවා වැඩිහිටි ජනගහණය තමයි අපේ රටේ ජනගහණයෙන් වැඩි. වැඩිහිටි ජනගහණය රැකබලා ගන්න වෙන්නේ කාටද? ආයෙත් අම්මට. ආයෙත් ගෙදර නතර වෙන්නේ කා සිද්ධ වෙන්නේ කාටද? අම්මට. දරුවෝ බලා ගන්න, අම්මා තාත්තා බලා ගන්න, අසනීපය බලා ගන්න අපේ වගකීමක් අපි ඉටු කරනවා. හැබැයි ඒක 100%ක් වගකීම කාන්තාව ගත්තට පස්සේ කාන්තාව මත පැටරුණාට පස්සේ ඇගේ සමාජමය කොටස කවුද ඉටු කරන්නේ ඇගේ ආර්ථිකමය කොටස කවුද ඉටු කරන්නේ ඒ නිසා මෙවැනි ප්‍රශ්න මේ අභියෝග නිවැරදිව අපි හඳුනා ගත යුතුනි වෙනවා නිසා අපි ආරාධනා කරනවා කාන්තාව විදිහට අලුත් මාත්‍රක ඒ වගේම අපිට තියෙන හැමදාම තියෙන අභියෝග අපි සාකච්ඡා කළ යුතුයි කියලා ඒ වගේම අපි දන්නවා හැමෝම කතා කරන්න අකමැති ගබ්සා නීතිය ගැන අපේ රටේ Niti ගැන කතා කරනවා නීති වෙනස් වෙන්න ඕනේ කියනවා පාර්ලිමේන්තුවේ මේ නීති ගැන කතා වෙනවා හැබැයි කාන්තාවන්ගේ අයිතිය පැත්තෙන් ගත්තොත් එහෙම කාන්තාවන්ට එහෙම නැත්නම් කාන්තාවන්ට අයිතියක් තියෙන්න ඕනේ දරුවන් වැදීමේ අයිතිය දරුවන් බිහි කිරීමේ අයිතිය කාන්තාවන්ට තිබිය යුතුයි ඒක නීතියෙන් පිළිගත යුතුයි ඇයට තමයි ඒ අයිතිය තියෙන්නේ ඇයට තමයි වේදනාව දැනෙන්නේ ඇයට ඇයතුල ඇගේ කුසියේ තමයි දරුවා බිහි වෙන්නේ ඇය තමයි සමාජයට මුහුණ දෙන්නේ හැබැයි අපි දන්නවා අද හැම දවසකම අපේ රටේ පුංචි දැරිවියන් අපේ යෝජනෙට ලක් වෙනවා හැබැයි පුංචි දැරිවියන් අවුරුදු 12 13 පුංචි දැරිවියන් අපේ යෝජනෙට ලක් වුණාට පස්සේ ඇයව ආරක්ෂා කරන සමාජයක් නැහැ ඇයව රැකගන්න සමාජයක් නැහැ ඇයට අත දෙන සමාජයක් නැහැ ඒ නිසා ඇය මුහුණ දෙන්න ඕනේ සමාජයට ඒ පුංචි අපයෝජනෙට ලක් වුණාට පස්සේ ඒ පුංචි ළමා මව මුහුණ දෙන්න ඕනේ තවත් දරුවෙක් සමග. හැබැයි මේ අපි එකයි කියන්නේ ඉතාමත්ම සංවේදී කාරණ ගබ්සා නීතියේදී දැරිවියන් දහස් ගණන් අපයෝජනෙට ලක්වීමේදී ගබ්සා නීතිය අනුව ඒ දැරිවියන්ගේ පැත්තෙන් බලලා ඒ දැරිවියන්ට අයිතියක් තියෙන්න ඕනේ ඒ නීති සමාජයේ සංවර්ධනය වෙනුවෙන් කාන්තාවන්ගේ යහපත වෙනුවෙන් හිතලා සංවර්ධනය කරන්න. වෙනස් කරන්න. ඒ වයි මොකද ගබ්සා නීතිය තියෙනවා. ඒ නීති සංශෝධනය කරන්නයි අපි කාන්තාවන් මම හිතන්නේ හඩක් නැගිය යුත්තේ. ඒ වගේම තමයි හැමතැනම විවිධ විදිහට අපේ යෝජනේ ලක් වෙන කාන්තාවන් ඉන්නවා. ඒ වගේම විවිධ අසනීප නිසා එහෙම නැත්නම් විවිධ තත්ත්ව යටතේ කාන්තාවන්ට විවිධ හිරිහැර ආර්ථික ප්‍රශ්න මුහුණ දෙන්න සිද්ධ වෙනවා. හැබැයි ඒ කිසිම කොන්දේසියකදී සාමාන්‍ය කොන්දේසියකදී කාන්තාවන්ට දරුවන් හැදීමේ අයිතිය එහෙම නැත්නම් දරුවන් බිහි කිරීමේ අයිතිය සමාජයේ පිළි අරගෙනත් නැහැ ආකල්පමය වශයෙන් රටක් පිළි අරගෙනත් නැහැ. එනිසා අපි ආරාධනා කරනවා ආකල්පමය වශයෙන් අදට ගැලපෙන කාන්තාවන් විදිහට අදට ගැලපෙන ලෝකයක් නිර්මාණය කර ගැනීම සඳහා වෙනුවෙන් ඔබ නිවැරදිව දැනුවත් විය යුතුයි. ඒ සඳහා නිවැරදි අවබෝධයක් ලබා ගත යුතුයි. ඒ වගේම කාන්තාව එකට එකතු කරගෙන මේ මාතෘකාගෙන අයිතිය වෙනුවෙන් අදාළ පාලකයින්ට බලපෑමක් කර යුතුයි. එනිසා අපි මේ කාන්තා දිනයේදී කාන්තාවන්ට සැබෑවටම නායකත්වය දෙන අභියෝග නිවැරදිව හඳුනාගෙන ඒ අභියෝග ජයග්‍රහණය කරන කොටසක් බවට පත් කරගන්න ඔබටත් මටත් අවස්ථාවක් උදා වෙලා තියෙනවා. එනිසා නැවතත් ඒ සඳහා ඉතාමත්ම අර්ථාන්විත පණිවිඩයක් කරන් යන මෙහි පැමිණි ඔබ සියලු දෙනාම පිළිගනිමින් මගේ පිළිගැනීමේ කතාව හා අරමුණු පැහැදිලි කිරීමේ කතාව අවසන් කරන ස්තුතියි.